අභියෝගය. අභියෝගය කියන වචනය ඇහෙද්දිම ඔබට මොන වගේ හැඟීමක්ද ඇති වෙන්නේ? බයක්, ත්‍රාසයක්, මොන වගේ හැඟීම ආවත් අභියෝගයට අභියෝගයක් වීම තමයි සාර්ථකත්වය. කන්දක් තියෙනව නගින්න. හැබැයි මේ අභියෝගයත් අපි කොහොම හරි ජය ගනිමු. අද අපි ඇවිල්ලා ඉන්නේ මධ්‍යම පළාතේ महानोर दिस्ट्रिक्ट के महानोर दिस्ट्रिक्ट के नगर मंदिर तरम किलोमीटर धातुना एकोलहक वगे दुर्की पीहिटला तिबन तलातु प्रदेश किरीमेटिया गम्याने पीहिटला तिबन मुतुकेलिया वैविस्माते अभी बालम मुतुकेलिया सुंदरते कोई वगे देखियला ටිකක් දුෂ්කර ගමනකින් පස්සේ හරිම සුන්දර කවුරුත් මෙතෙන් එන්න කැමති තැනකට ඔන්න අපි ආවා මුතුකෙලියාව 360 view point එකේ තමයි අපි දැන් ඉන්නේ මෙතෙන් ආවහම ඉතින් ඇත්තටම වචන නැහැ මොකද හරිම සුන්දරයි ඒ වගේම ගතට සිතට පුදුම සිසිලසක් දැනෙනවා පොඩක් අවුව තියෙනවා හැබැයි අවුව කියලාවත් දැනෙන්නේ නැහැ ඒ තරම් සීතලයි මං හිතන්නේ මේ පරිසරයේ තිබෙන නැවුම් බව සෞම්‍ය බව තමයි ඒට ප්‍රධානම හේතුව मेतन ऐतिम पेना विक्टोरिया जलाशय इति महानोर नगरे महानोर डिस्ट्रिक्ट वेसन भूम दिना मेतन रात्रे गुकते रात्रे अट अंशक तुनसी हटे ये दर्शने मेतन नरबान पुलवा बहु तारक विद्यावट अलंकरण मेम स्थान फैमिल प्रधान हेतु इवागे मतम हवस्काले गतकरण मे स्थाने इतम सुधुसना मुकद पौलैक इक टेकला सिंधु की गतकरण मे पारे निर्माण वेलातिबिनो आराधना करना महानोर आवत मुदुकेली आवत 360 व्यू पॉइंट इन नम दर अदपियाव अतनगल विहारेट इतिं तुंसी असूतुन गंपह मुतुहर लमा समाजे नंगिलमालिलतमाय अदपित्तेक्के एकतुने प्रधान वसेन अतनगल अरहंत राजमहा विहारस्थाने कियवेन्ने अपे लंका इतिहासे पहल वेच्च इतामात्म धार्मिक रज केनेक वसेन सलकनु लबन दहमी बोसत् सिरिसंगबो रजतुमा दुगियेकुट मतु बुदुभाव प्रार्थना करगेन हिस अति उसला गलवल दंदुन्नु पूजनीय स्थाने वसेन सिरिसंगबो राज्युरोकियान्नि दुवे पुते अपे मय्यंगने मिनिपे जनपदे वासे करपु सेलाबे कियन राज्युरुवंट दाव मे लोकेन पहल वुनु वासनावंत पिन्वंत कुमारे तुमाट तवन संगतिस गोटाबे कियला होंद कल्याण मित्रो देदने संबंध वेनवा अनुराधपुरेट यन वेलावेदि मगदी एक्तरा अंबलमक वासे करपु अंध ब्राह्मणे अनागत वाक्यक प्रकाश करनवा मे यन कुमारवरु तुंदेनाम मे रटे रज वेनवा कियला वेडिकल राज्य करन्ने पस्सेन यन कुमारया कियला मे पिरिस अनुराधपुरेट गिहिल्ला इस्सेल्लाम संगतिस कुमारया राज्यत्वेट पत् करवेनवा ඊට පස්සේ සංගබෝධි එයා තමයි ශ්‍රී සංගබෝ කියලා වෙලා රජ වෙන්නේ එතුමා රාජ්‍යත්වයට පත් වෙනවා ඉතින් මා ඉතින් බොහොම ධාර්මික රජ කෙනෙක් මිනිස්සු ජනතාවත් ඉතාමත්ම ආදරෙයි මේ රජුරවන්න මොකද බොහොම කරුණාවන්ත රජ කෙනෙක් ඉඳා ගෝඨාභය කුමාරයා කල්පනා කරනවා මෙයා ගොඩාක් කල් ජීවත් වෙයි එතකොට මට රාජ්‍ය ලැබෙන්නේ වයසට ගිහිල්ලා
ඉක්මන රජකම ගන්න ඕන කියලා සේනාව අරගෙන ඇවිදිලා යුද්ධ කරන්න එනවා රාජ්‍ය ලබා ගන්න. ශ්‍රී සංගබෝ රජතුමා යුද්ධ කරන්න හොඳ නෑ කියලා ඕන කෙනෙකුට රාජ්‍ය වේවා කියලා ප්‍රාර්ථනා කරලා රජගෙදරින් පෙරහන් කඩේත් කෙන්ඩියත් අරගෙන මේ අත්නගලු වනාන්තරයට ඇවිදිලා බණ භාවනා කරන්න පටන් ගත්තා. නමුත් ගෝඨාභය කුමාරයාට ටිකක් බය හිතුණා. ඇයි श्री संगभो राज्यो हुंद मिनीसु आटेकु आय मिनीसु एक्का करगन अविदिल्ला मगें राज्य अरगनी किल भय उना ये भय वेच्च हिंद मुखद करे गोटा बे कुमारे अन बेर पत्रे हुआ श्री संगभो राज्यु अंगे इसगिन अद्दुन्नु केने कुट मसुरान दाहक तैग देन वकीला एकतरा मगी एक मे वनांतरे हरहा बात्मुलकुत अरगन गमनाक्यान वेला वेदी अरे गलपोत्तोड मे तापस के दखला एतुमाट विदिल्ला दहवालुन वेला अरे बात्मुलेन कोड़सा पूजा करनो दाने हटियत श्री संगभो तापस तुमा देनगान्नो यदा तमन निसा अनुराधपुरी पेवतिचे मनुष्य गातने गेन हरियर दुकड़ पद्वेला मे कुनुवेलायन्ना मे शरीर लोकयागे यहापद पिनिस युदवान लोणे කියන ඒ බෝධිසත්ව ගුණය ඉස්මතු කරගෙන මම තමයි ශ්‍රී සංගෝ රජුරෝ මම උඹට ඉස්ස ගලවලා දන් දෙනවා උඹ අරගෙන ගිහිල්ලා මේ ඉස්ස ගෝඨාභය කුමාරයාට දීලා මසුරන් 1000 තෑගි ලබා ගන්න කියලා ප්‍රකාශ කරලා පෙරහන් කඩෙන් දිය ටිකක් අරගෙන තමන්ට වතු බුදු බව ලැබෙනවා නම් ඒකාන්ත නම් සත්‍ය නම් මගේ හිස මේ කඳින් wen wenඩ ඕන කියන අදිස්ථානය කරලා හිස අතින් උස්සලා දුගියාගේ අතට දෙනවා දුගියා මේ ඉස අරගෙන ගිහිල්ලා ගෝඨාභය කුමාරයාට දෙනවා ගෝඨාභය රජුරු හරීම කනගාටුවටපත් වුණා ඉසේදී ආදාහනය කරලා ඒ ඉසේ ප්‍රමාණයට දඹ රත්නයන් පිළිමේකුත් තවත් වටිනා ධන දාන්නි වස්තු අරගෙන මේ ස්ථානය හොයාගෙන එනවා इसलाम मे स्थाने अत्नगल विहारस्थाने पूजनीय स्थाने अब पत्कर ये बुद्धवर्ष हास्य हेत्ते नमेदी अद अत्नगल वालट दकिंड हमें वटदागे किलवरला दकिन्ने ये गादाहने करला अलुतन पत्कर स्थाने तमा लंकावे दनट नष्टावशेष नोवी इतुर्व पवतिन एकम वटदागे अभी हमदाम अभी करण कटयुत कदी यही सार्थक लगाकर अभी अवश्यवन करण तिबिन नायकत्वसीम अनाट गरुकिरीम अनाव अगेम अन्मत इवसीम अभी तुम वर्धने बुधवार अपे एकायन अरमुन वेन्े रटट दाट वेडति पुद्गले भीकिरीमट अपे मे लमा पौर इवगे दक्षेन बोहो पिरीसक मेवन रटट भीकर लिबिन ඉතින් එවැනි දක්ෂයන්ගේ තවත් අලුත් විශේෂාංගයක් වෙත අපි දැන් යමු යමු.
සෑම දේබ නිම විය හැක නිමේෂයක එහෙම වුණොකින් මොනව හිතන්නද සිහින විමන් වන කවුළු පියන් හැරුනම අනන්තයට යනවාමයි ඒ මොහොතෙම සිර සුන්දර ස්ථානයකට ආවහම හිතට හරීම සතුටක් දැනෙනවා. ඒකට හේතුව තමයි අපේ පුංචි ශ්‍රී ලංකාවේ මේවක ඉතාමත් සුන්දර වටිනා පරිසර පද්ධතීන් තිබෙනවා කියලා දැක්කහම හිතට අභිමානයක් සතුටක් දැනෙන එක. ඒ වගේම තමයි මේ තැනට ඇවිල්ලා පොඩ්ඩක් කල්පනා කරාම අලුත් නිර්මාණ කරන කෙනෙක්ට නම් හොඳ නිර්මාණාත්මක අදහස බිහි වෙනවා. චිත්‍ර ශිල්පියෙකුට හොඳ දර්ශන ලැබිලා පේනවා. හැබැයි කනගාටුවට කාරණයක් තිබෙනවා. මෙතනේ සුන්දරත්වය දැක බලා ගන්න එන බොහෝ උදවිය තමන් බැහැර කරන කුණු කසල මෙම ස්ථානයේ අක්‍රමවත් බැහැර කරලා ගිහින් තිබෙනවා. අපි ඔබෙන් ඉල්ලන්නේ ඉතාමත් පොඩි දෙයක්. මේ ස්ථානයට ඇවිල්ලා සුන්දරත්වය විඳ ගන්න. ඔබේ පවුලේ සමාජිකයන් එක්ක සින්දු කියලා සතුටු වෙලා යන්න. හැබැයි ඔබේ වගකීම අමතක කරන්න එපා. මොකද මේ වගේ වටිනා පරිසර පද්ධතීන් අදට විතරක් නෙමෙයි අනාගතයටත් අපි ආරක්ෂා කරන්න ඕනේ.
මෙතන හරිම ලස්සනයි. හරියට නිකන් පුංචි කලා පොරොන්දුනාන අපේ මේ පුංචි කලාගාරයට මං අනිවාර්යෙන්ම අද ප්‍රසාද අයියට එන්න කියනවා කියලා. ආ ඔන්න අපි කතා කරනවා නම් දුඹුරු yellow ochre එහෙම නැත්නම් ගුරුපාට කියන වර්ණ අතර ප්‍රභේදයන් ඉතාමත් මනාව සංයෝග කරමින් අයගේ සිතුවම ගොඩනගලා තිනවා විශේෂයෙන්ම තව කාරණයක් විදිහට අපිට කියන්න පුළුවන් අය මෙම චිත්‍රය තුළ විශාල ගැඹුරක් අය පෙන්වීමට උත්සාහ කරලා තිනවා විශේෂයෙන් පර්ස්පෙක්ටිව් එක කියන එක අපි භාවිතා කරන චිත්‍රය තුළ තාක්ෂණික ඒ කාරණා විශේෂයෙන්ම මතු කිරීමට අය සමත් වෙලා තිනවා විශේෂයෙන්ම ස්වභාවය තුල තියෙන රුක්ෂ ලතාවන්ගේ තියෙන රිද්මයානුකූල ස්වභාවයන් අය ඇයගේ වර්ණ තුලින් සහ අය පැස්ටල් කූර හැසිරීමේ ස්වභාවය තුලින් මතු කරන්න උත්සාහ අරගෙන තිනවා විශේෂයෙන් අය මේ අහස වගේ තැන් පෙන්වීමේදී විශේෂයෙන් අපිට පේනවා සුදු වර්ණවල ප්‍රභේද අය ප්‍රසස්තයුරින් භාවිතා කරලා තියෙන ආකාරය මේ විදිහට තමයි අපිට අද දවසේ දුගේ චිත්‍රය හඳුනා ගන්න පුළුවන් වෙන්නේ
ලෝකේ හැම දෙයක්ම දැන් අලුත් වෙනවා වෙනස් වෙනවා ස්මාර්ට් වෙනවා ඒ විතරක් නෙමෙයි මේ චිත්‍රය ඇඳපු අපේ පුංචි සිත්තරුන්ගේ හදවත් හරිම ස්මාර්ට්. ඉතින් ඒ හදවත් පෝෂණය කරන්න තමයි අපි අද මේ විදිහේ වැඩසටහනක් තිබුණේ. ඒ විතරක් නෙමෙයි අද අපිත් එක්ක එකතු වෙච්ච ප්‍රසාද් අයියටත් අපි බොහොම ස්තුතිවන්ත වෙනවා. මොවුන්ට විතරක් නෙමෙයි ඔබටත් මං හිතනවා වටිනා පණිවිඩයක් දෙන්න ඇති කියලා. ඔහුගේ උත්සාහය ඔහුගේ කැපවීම වෙනුවෙන් අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා. අද අපි අපේ සුපුරුදු මැදිරියෙන් එළියට ඇවිල්ලා इतम सुंदर परसर पद्धति मुतुहार वेडसरहन ओबेटेनावा अभी अदीन अभी सूदन इधिटा मे वे हरम सुंदर परसर पद्धति वोट मुतुहार वेडसरहन दायादर मगद येबट अलुत नव मध्य की मकवा एक जाति वटनाकम इति बोहोदे रगन लवन सत्य तेन बलापुर अदन अभी समगा एनम एलवन सत्य सुरक्षित गतकरा ओबट सुबह सत्याक्ष।